ரிவிதேவி வடின விட்ட மீனின் மேஷயட பக்மஹ மகுல ரசவத் வே முலுலொவட දියසක දුරර සාමයගෙන දී රටට සුදු පරවියෝ රඟ දී ජය ගී නදට සැමට ලැබුවා වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද සාමය සතුට සෞභාග්‍ය පිරි ප්‍රීතිමත් නවසරක් වේවායි බලංගොඩ නගර සභාවේ ගරු සභාපති නිමල් ගාමිණී වීරසිංහ මැතිතුමා ගරු උපසභාපතිතුමා ගරු මන්ත්‍රී මණ්ඩලය ඇතුළු නගර සභා කාර්ය මණ්ඩලය සුභාශීර්ෂණය කරයි.